උදාවන අප්‍රේල් මාසයේ මීන ලග්න හිමි ඔබගේ ලග්න පලාඵල විස්තර ඉදිරිපත් කරන්න තමයි අපි සූදානම් වන්නේ. ලග්නාධිපති ගුරු තුන්වැන්නේ සඳු හිමි නැකතේ ගමන් කරමින් සිටින අතර සඳු ක්‍රමක්‍රමයෙන් ශනිට සමීප වන මෙම මාසයේ මුල් දින කිහිපය ඔබගේ මානසිකත්වය සමබරව තබා ගැනීමට උත්සාහ කරන්න. පොළව ආශ්‍රිතව පවතින දෑ හා සම්බන්ධව මූල්‍ය ශක්තියක් වඩා ගත හැකි මුත් පවතින ව්‍යාකූල ස්වභාවයන් පාලනය කර ගැනීමට උත්සාහ ගන්න. ජලය, වටිනා පාෂාණ වර්ග, පස් සම්බන්ධව විශේෂයි. වාණිජ හා වෙළඳ ක්ෂේත්‍රවල වැඩ කරන අයට තරඟකාරී හැඟීම් ඇතත් ඊට සාමාන්‍ය වශයෙන් හෝ බාධක පසුබැසීම් ගති ඇතිවේ. මානසික සංසුන් බව රැකගනිමින් පවත්වාගෙන යාම බොහෝ දුරට අසීරු විය හැක. මුල් සති කිහිපයෙන් පසුව තත්ත්වය සාමාන්‍යයෙන් යහපත් වේ. විවාහ යෝජනා සම්බන්ධව උනන්දුව බොහෝ දුරට අඩු හෝ ඈත් වීමක් පෙන්නුම් කෙරේ. ඊට ඔබ තුළම පවතින අවිනිශ්චිතතාවයන් පාලනය කරගත යුතු බව පෙනේ. ගේ දොර කටයුතු වඩාත් කඩිනම් කළ යුතු බවට හැඟීම් ඇතිවේ. දරුවන් සම්බන්ධව මානසික නිදහස් බව බොහෝ දුරට අඩු වේ. හිසේ අධික උෂ්ණ ගතිය වරින් වර වෙනස් වීම් වලට ඉඩ ඇති කරනු ඇත. ස්නායු පීඩා ගැන සැලකිලිමත් වන්න. ජය අංකය වන්නේ 9. රතු වර්ණය සුබ වර්ණය වන අතර අඟහරුවාදා සුබ දිනය වේ. මෙවැනි වීඩියෝ ඉදිරියටත් නැරඹීමට අපගේ දියසෙවණ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.